හෙලෝ කට්ටිය කොහොමද අද මම කියලා දෙන්න යන්නේ කොහොමද අපි WhatsApp app එක එකම ෆෝන් එකේ දෙකක් පාවිච්චි කරන්න කියලා. WhatsApp විතරක් නෙවෙයි Messenger, Facebook වගේ app ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් ඒවා. හරි බලමු අපි ගිහිල්ලා මුලින්ම ඔයාලා setting වලට යන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා advanced feature කියලා. ඒකට යන්න. ඊට පස්සේ තව පල්ලෙහාට ගියපුවම තියෙනවා dual messenger කියලා. ඒක ටච් කරගන්න. ඔන්න ඊට පස්සේ ආවා. හරි දැන් WhatsApp app එක එකම ෆෝන් එකේ තව එකක් දාගන්න ඕන නම් මෙතන මේක ටච් කරලා ඉන්ස්ටෝල් කරගන්න. මෙතන කන්ෆර්ම් කරගන්න ඕන. හරි දැන් ඉන්ස්ටෝල් වෙනවා. අපි බලමු ඉන්ස්ටෝල් වුණාට පස්සේ කොහොමද පෙන්වන්නේ කියලා. හරි දැන් ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. හරි මේ තියෙන්නේ අපේ හරි දැන් මෙතන ඔයාලට නම්බර් එකක් දාලා රෙජිස්ටර් වෙන්න වෙලා නම්බර් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් එකම ෆෝන් එකේ. WhatsApp විතරක් නෙවෙයි Messenger පුළුවන්, Facebook app එක පුළුවන්. මේව පාවිච්චි කරන්න පුළුවන්. dual විදිහට පාවිච්චි කරන්න පුළුවන් app විතරයි. අනිත් ඒවා පාවිච්චි කරන්න බෑ. හරි එහෙනම් ගිහිල්ලා එන්න තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. Sam Tech SL YouTube channel එක subscribe කරන්න මතක ඇතුව ගිහිල්ලා එන්න. ජය වේවා.